ඔය අදත් එකතු වෙලා ඉන්නේ Yojja YouTube channel එකත් එක්ක. ආරාධනා කරනවා channel එක subscribe කරන්න. ඒ වගේම notification bell එක click කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් upload කරපසනින් notification එකක් ගන්න. ටික කාලයක නිහඬියාවකින් පස්සේ තමයි මම අලුත් වීඩියෝ එකක් එක්ක ඔයාලත් එක්ක එකතු වෙන්නේ. මම හිතනවා මේ අද අරන් එන වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Windows 11 ගැන. Windows 11 ගැනත් කතා කරන්නේ Windows 11 අලුත් කම්පියුටර්ස් වලට ඉන්ස්ටෝල් කරන කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක දැන් අලුතින් එන කම්පියුටර් ලැප්ටොප් වලට ඉන්ස්ටෝල් කරනවා. ඉතින් මම මෙතනදි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Windows 11 එක තියෙන අනික් කතාව. ඒ කියන්නේ Windows 11 රිලීස් වෙනවත් එක්කම කරලියට ආපු කතාව තමයි TPM 2.0 version එකක් ගැන. TPM version එක මොකක්ද කියලා කතා කරන්න මම අද බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් මම කතා කරන්න බලාපොරොත්තු වෙන මේ TPM 2.0 කියන version එක නැති කම්පියුටර්ස් වල එහෙම නැත්නම් 8 gen වල කලින් කම්පියුටර්ස් වලට කොහොමද මේ Windows 11 install කරන්න කියලා. ඇත්තටම Windows 11 පරණ කම්පියුටර්ස් වල install කරන්න පුළුවන්ද? ඔව් ඇත්තටම ක්‍රම කීපයක්ම තියෙනවා Windows 11 පරණ කම්පියුටර් වලට install කරගන්න. ඉතින් ඒ අතරින් මම හිතනවා හැමෝටම ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙයි කියලා මම මේ අද කතා කරන ක්‍රමය ගැන. මොකද Windows 10 අපි ගොඩ දෙනෙක් වැඩ කරලා තියෙනවා, ඒ එක්ස්පීරියන්ස් එක අරන් තියෙනවා. ඉතින් එහෙම කරනකොට පරණ කම්පියුටර් නම් තියෙන්නේ මේ 2.0 TPM 2.0 කියන version එක නැති කම්පියුටර් නම් තියෙන්නේ. ඒ අයට Windows 11 එක්ස්පීරියන්ස් කරන්න බැරි වෙයි කියන මතයක්, බැරි වෙයි කියන බයක් තියෙනවා නම් ඒක නැති කරගෙන එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් මේ මෙතඩ් එකත් එක්ක Windows 11 install කරගත්තොත්. එහෙනම් අපි කතා කරමු කොහොමද මේක කරගන්නේ කියලා. Windows 11 install කරන කලින් ඔයාලට අත්‍යවශ්‍ය දෙයක් තමයි Windows 11 ISO file එක. ඉතින් මේක download කරගන්න පුළුවන් Microsoft site එකට ගිහිල්ලා. download කරන විදිහ මම කතා කරන්නේ නැහැ. මොකද මම හිතනවා ඔයාලට site එකට ගියාම මේක ලේසියෙන්ම කරගන්න පුළුවන් කියලා. ඉතින් ISO file එක download කරගත්තට පස්සේ Rufus කියන software එක use කරලා මම bootable pen එකක් හදා ගන්නවා Windows 11. ඒක ගැනත් මම සරලව පෙන්නනවා. වැඩි විස්තර මේකේ කතා කරන්නේ නැහැ. මම හිතනවා ඔයාලට pen එකක් create කරගන්න හැකියාව තියෙනවා කියලා. එහෙම නැති වුණොත් පසුව අපි කතා කරමු කොහොමද pen එකක් create කරගන්න කියලා. මොකද මේ වීඩියෝ එක ගොඩක් දික් වෙනවා. එහෙම නැති වුණොත් මම මේකට අදාළව type කරන්න ඕන command ඔක්කොම පහළ description එකේ දානවා. ඒ command ඒ විදිහටම type කරගන්න simple capital මම type කරලා තියෙන විදිහටම බලලා type කරගන්න. එතකොට ඔයාලට මේක ලේසියෙන්ම වරදින්න නැතුව කරගන්න හැකියාව තියෙනවා. ඔයාලට වීඩියෝ එකේ පේන විදිහට මම bootable USB pen drive එකක් create කරගන්නවා Windows 11. මම create කරගත්ත USB pen එක use කරලා සාමාන්‍යයෙන් Windows install කරගන්න විදිහටම pen drive එකේ මම boot කරලා Windows install කරන්න යනවා. ඉතින් මෙන්න මේ විදිහට pen එකේ මම boot කරලා තියෙනවා මගේ කම්පියුටර් එක. ඔයාලට සාමාන්‍යයෙන් Windows 10 install වෙන විදිහටම ඒකේ logo එක විතරක් පොඩි වෙනසක් එක්ක මේ විදිහට පෙන්නයි කොහොමද install වෙන්න පටන් ගන්න කියලා. ඉතින් මේ screen එක එනවා Windows language එක select කරලා. ඉතින් මම next කරනවා. ඊළඟට install now කියලා දෙනවා. මෙන්න මේ තන සාමාන්‍යයෙන් Windows 10 වල එන විදිහට මවට එනවා. ඉතින් මම I don't have serial කියලා ඉස්සරහට යනවා. එතෙන්දී මම Windows version එක නැත්නම් Windows version එක select කරගෙන next කියලා දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එවි. ඔයාගේ Windows 11 install කරද්දී TPM 2.0 නැත්නම් අපිට පුළුවන් නම් මෙන්න මේ step එක පහු කරලා එහෙම නැත්නම් මේ step එක bypass කරලා යන්න අපිට පුළුවන් Windows install කරගන්න අපිට අවශ්‍ය විදිහට. ඉතින් එහෙනම් මම මෙතනදී ආයි back වෙනවා, මේ step දෙකක් back වෙනවා. ඔයාලට වීඩියෝ එකේ පේන විදිහටම. ඉතින් මම shift එකයි F10 එකයි එක සැරේ press කරනවා. එතකොට ඔයාලට command prompt එක open වෙනවා. එහෙම නැත්නම් CMD screen එක open වෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට command prompt එක open වුණාට පස්සේ එතන type කරගන්න reg edit කියලා type කරලා enter එක press කරන්න. reg edit කියලා type කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ window එකක්. එතනදී local machine වල
මම මේ පෙන්නන විදිහම local machines වල system යටතේ setup කියන එක ඇතුලේ ඔයාලට new key එකක් මම මේ පෙන්නන විදිහට හදාගන්න. new key එක rename කරගන්න lab config කියලා මම ස්ක්‍රීන් එකේ පෙන්නනවා ටයිප් කරගන්න අවශ්‍ය එක. ඒ වගේම මේ lab config ෆයිල් එක ඇතුලේ ඔයාලට ක්‍රියේට් කරගන්න වෙනවා වීඩියෝ එක පේන විදිහටම. ඒ වගේම lab config කියන ෆයිල් එක ඇතුලේ ඔයා ක්‍රියේට් කරගන්න ඕනේ මෙන්න මේ පෙන්වන විදිහට new dword key එකක්. ඒක ඔයා ටයිප් කරගන්න මම මේ පෙන්වන විදිහට BypassTPMCheck කියලා. ඒ වගේම තවත් අලුත් ඩීවර්ඩ් එකක් ක්‍රියේට් කරගන්න ඒක එතන ටයිප් කරගන්න ඔයා ඒක රීනේම් කරගන්න BypassSecureBootCheck කියලා. මේ විදිහට මේ ෆයිල් එක ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයා මේක ඩබල් ක්ලික් කරලා ඕපන් කරන්න මේ වගේ වින්ඩෝ එකක් එනවා. එතන වැලියු එක 1 කියලා දීලා ඕකේ කරන්න. ඒ වගේම පල්ලෙහාම BypassSecureBootCheck කියන එකෙත් වැලියු එක 1 කියලා දීලා ඕකේ කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ස්ක්‍රීන් එකෙන් ක්ලෝස් කරන්න මේ ස්ක්‍රීන් එක අයින් කරලා දාන්න. ඒ වගේම CMD එකත් ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ ඔයා I don't have serial කියලා දීලා අර ඉස්සලා අපි කර වගේම ඉස්සරහට යන්න 11 Pro කියලා මම සිලෙක්ට් කරලා next කියලා දෙනවා. එතනදී ඔයාලට මෙතනදී ඉස්සරහට යන්න පුළුවන් chance එක තියෙනවා. අර ඉස්සලා ආපු එක එන්නේ නැහැ දැන්. ඉතින් ඔයා Windows install කරගෙන යන next කියලා දීලා ඔයාගේ hard drive එක අවශ්‍ය විදිහට format කරගන්න නැත්නම් partition කරගන්න මේ විදිහට install කරගන්න සාමාන්‍ය Windows 10 install කරන විදිහටම. මම මේක ඉස්සරහට හැමදේම ස්ටෙප් බයි ස්ටෙප් කතා කරන්නේ නැහැ. Windows 10 install කරන විදිහටම තමයි මේක ඉස්සරහට යන්න තියෙන්නේ. මෙන්න මේ විදිහට ෆයිල් ටික කොපි වෙලා මේක Windows 10 install වෙන විදිහටම ඉස්සරහට සිද්ධ වෙනවා. ඒ වගේම මැෂින් එක ඊළඟට රීස්ටාර්ට් වෙලා එනවා. රීස්ටාර්ට් වෙලා ආවට පස්සේ ඔයාලට Windows setup කරගන්න පුළුවන්. ඔයාගේ කම්පියුටර් එක රීස්ටාර්ට් වෙලා ආවට පස්සේ වීඩියෝ එකේ පෙනෙන විදිහට ස්ටෙප් කීපයක් ඉස්සරහට යනවා. එතනදී ඔයාගේ රීජන් එක කීබෝඩ් ලේඅවුට් එක ඒ වගේම ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක තියෙනවද කියන අහන තැනක් එනවා. එතනදී ඔයා I don't have an internet connection කියලා දෙන්න ගිහිල්ලා එහෙම දීලා ඔයා ඉස්සරහට යන්න limited setup කියන එක යටතේ මම වීඩියෝ එකේ පෙන්නලා තියෙන විදිහටම
setup කරගෙන යන්න. ඒ වගේම ඔයාගේ computer name එක, ඒ වගේම ඒකට user password එකක්, ඒ වගේ දේවල් අහනවා. ඒ දේවල් fill කරලා ඔයා ඉස්සරහට යන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට Windows 11 වගේ පරණ computer එකකට install කරගන්න. දැන් ඉතින් ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඔයාගේ තියෙන පරණ computer එකක් මේකට install කරගන්න බැරි වෙනවද Windows 11 කියලා පසුතැවෙන්න අවශ්‍යතාවයක් නැහැ. මේ විදිහට install කරලා බලන්න. මම හිතනවා ඔයාගේ computer එකටත් මගේ computer එකට වගේම Windows 11 install කරලා ඒ experience එක මොන වගේද කියලා ඔයාලට බලා ගන්න පුළුවන් කියලා. එහෙමනම් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලගේ මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. මට පුළුවන් විදිහට මම ඔයාලට සපෝට් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් මම අදත් ඔයාලගෙන් සමුව අරගෙන යනවා. ආයෙත් මේ වගේ වීඩියෝ එකක් එක්ක හමු වෙනකම්. රැඳිලා ඉන්න දිගටම Yojja YouTube channel එකත් එක්ක.